බලශක්තිය බලශක්ති සංරක්ෂණය අපි දන්නවා අපේ ගෙවල් වල අපි විවිධ බලශක්ති ප්‍රභව අපේ එදිනෙදා වැඩ පහසු කරගන්න පාවිච්චි කරනවා. මොනවද අපි ගෙවල් වලදී අපේ එදිනෙදා ජීවිතයේදී පාවිච්චි කරන බලශක්ති ප්‍රභව? අපේ වාහනවලට පෙට්‍රල් ඩීසල් වගේ ෆොසිල් ඉන්ධන පාවිච්චි කරනවානේ. ඊට පස්සේ අපේ කෑම උයන් අපේ ආහාර පිසීමේ වැඩවලදී අපි දර වෙන්න පුළුවන්. එහෙම නැත්නම් LP වායුව වගේ බලශක්ති ප්‍රභව පාවිච්චි කරනවා. සහ අපේ ගෙවල් වල විවිධාකාරයේ කටයුතු කරගෙන අපි විදුලිය බලශක්ති ප්‍රභවයක් විදිහට පාවිච්චි කරනවා. මේ අතරින් අපි දන්නවා අපි මාසිකව පිලක ගෙවලා ලබා ගන්න වැදගත් බලශක්ති ප්‍රභවයක් තමයි විදුලිය කියලා කියන්නේ. ඉතින් අපිට පුළුවන් නම් විදුලිය අර පිරිමැස්මෙන් සහ කාර්යක්ෂමව පාවිච්චි කරන්න ඒ හරහා අපිට අපේ විදුලි බිල අඩු කරගන්න පුළුවන් සහ විදුලිය නිෂ්පාදනය වෙනුවෙන් ලංකාව වැය කරන මුදල යම් ප්‍රමාණයකින් අඩු කරගන්න අපේ දායකත්වය දෙන්නත් අපිට හැකියාව තියෙනවා. මම දන්නවා ඔයගොල්ලෝ මේ වෙනකොටත් විදුලිය ඉදිරි කරගන්න විදුලිය අර පිරිමැස්මෙන් කාර්යක්ෂමව පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම සහ මොනවද අපිට කරන්න පුළුවන් ක්‍රම කියන එක ගැන අදහසක් ඇති. මම දැන් අහුවත් ඔයගොල්ලන්ගෙන් මොනවද කියලා මම දන්නවා ඔයගොල්ලෝ උත්තරදී අපිට පුළුවන් LED bulbs පාවිච්චි කරන්න නේ. ඒ වගේ ඒකේ උත්තර ඒ. ඉතින් අපිට මොනවද තව පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම? අපි දන්නවා අපේ රට ගත්තොත් දවසේ දින 365න් වැඩි දවස් ප්‍රමාණයක දවල් කාලය ගත්තොත් අපිට ස්වභාවික වාතාශ්‍රය සහ ආලෝකය ගන්න පුළුවන් විදිහේ වාසනාවන්ත රටක්. ඉතින් අපිට පුළුවන් නම් අපේ ගෙවල් වලදී දවල් කාලෙදී ස්වභාවික වාතාශ්‍රය සහ ස්වභාවික ආලෝකය පාවිච්චි කරලා අපේ වැඩ කටයුතු කරගන්න අපිට විදුලි බල්බ වෙනුවෙන් සහ වායු සමීකරණ යන්ත්‍ර සහ විදුලි පංකා වෙනුවෙන් යන විදුලිය ඉතිරි කරගන්න පුළුවන්. ඒ සඳහා යන විදුලිය අඩු කරගන්න පුළුවන්. සමහර අවස්ථා තියෙනවා අපිට මේ විදුලි බල්බනේ ලයිට්ස් නැත්නම් එයාර් කන්ඩිෂනර්ස් වායු සමනය යන්ත්‍ර සහ විදුලි පංකා පාවිච්චි කරන්න වෙනවා. ඒ වගේ තැනකදී අපි අර කලින් කතා කළා වගේ මේ LED bulbs පාවිච්චි කරන්න පුළුවන් නම් ආලෝකකරණය සඳහා අපිට සැලකිය යුතු විදුලි ප්‍රමාණයක් ඉදිරි කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට විදුලි පංකා ෆෑන් එකක් පාවිච්චි කරනවා නම් පුළුවන් තරම් try කරනවා නම් සිවිලින් ෆෑන් එකක් වෙනුවට ටේබල් ෆෑන් එකක් පාවිච්චි කරන්න. නැත්නම් පෙඩෙස්ටල් ෆෑන් එකක් බිම සිටවන මේසක් උඩ ෆෑන් එකක් පාවිච්චි කරන අපිට යම් විදුලි ප්‍රමාණයක් ඉදිරි කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා දන්නවා ඉතින් අපි ගෙදර තනියෙන් කීප දෙනෙක් නම් ඉන්නේ අපි වැඩි විදුලි ප්‍රමාණයක් පරිභෝජනය කරන සිවිලින් විදුලි පංකාවක් පාවිච්චි කරනවට වඩා අපිට පුළුවන් ඊට වඩා අඩු විදුලි ප්‍රමාණයක් පරිභෝජනය කරන ටේබල් ෆෑන් එකක් වෙන්න පුළුවන්. මේ බිම තියෙන ෆෑන් එකක් නැත්නම් මේසෙක තියෙන ෆෑන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතනවා ඔයාලට අදහසක් ඇති මේ විදුලි ප්‍රමාණය විදුලි උපකරණයක් පරිභෝජනය කරන විදුලි ප්‍රමාණය කොච්චරක්ද කියන එක ඒකේ ගහලා තියෙනවා. ඔයාලා බැලුවොත් එහෙම විදුලි උපකරණයක පිටිපස්සේ W වලින් ගහලා තියෙනවා එයාගේ power එක voltage එක. එයා කොච්චර බලශක්තියක් එයා පරිභෝජනය කරනවද කියන එක ඒකක කාලයකදී. අපි කියන ජවය කියලා. දැන් අපි ෆෑන් එකක් වගේ ගත්තොත් වොට් 40යි වොට් 50යි කියලා ගහලා තියෙනවා. එතකොට වොට් ගාන වැඩි වෙන්න එයාගේ ජවය වැඩි වෙන්න එයා පරිභෝජනය කරන විදුලි ප්‍රමාණයත් වැඩි වෙනවා. ඉතින් අපිට අර ටේබල් ෆෑන් එකක් පාවිච්චි කරලා සිලින් ෆෑන් එකක් පාවිච්චි කරනට වඩා අඩු විදුලි ප්‍රමාණයකින් අපේ වැඩේ කරගන්න පුළුවන් නේ. වාතාශ්‍රයේ අවශ්‍ය වායු සංසරණ ක්‍රියාවලිය කරගන්න පුළුවන්. සමහර අවස්ථා තියෙනවා අපිට වායු සමන යන්ත්‍රයක් AC එකක් එයාර් කන්ඩිෂනර් එකක් පාවිච්චි කරන්න වෙනවා. ඒ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් නම් වායු සමන යන්ත්‍රයේ උෂ්ණත්වය සෙල්සියස් 25 26 වගේ අතර පරතරයක තියාගන්න ඒත් අපිට වායු සමන යන්ත්‍රය වෙනුවෙන් වැය වෙන විදුලි ප්‍රමාණය සැලකිය යුතු ප්‍රමාණයකට අඩු කරගන්න පුළුවන්. අනිත් දේ තමයි අපි දන්නවා අපේ ගෙවල් වල sound systems TV පාවිච්චි කරනවානේ. ඉතින්දී සමහර අය ඉන්නවා මේ දවස පුරාම TV එක පාවිච්චි නොකලත් අපි ඒක ස්ටෑන්ඩ් බයි මෝඩ් එකේ කියන එකට විදුලි සැපයීම දීලා අපි ඒක ස්ටෑන්ඩ් බයි මෝඩ් එකේ තියලා තියෙනවා. එතකොට මම හිතනවා ඔයාලගේ ගෙවල් වල එහෙම නැති වෙති කියලා. මොකද අපි ස්ටෑන්ඩ් බයි මෝඩ් එකේ අපේ TV එකක් වෙන්න පුළුවන්. හෝම් තියටර් සිස්ටම් එකක් හෝ වෙනත් සවුන්ඩ් සිස්ටම් එකක් තිබ්බොත් එහෙම එතෙන්දී පුංචි විදුලි ප්‍රමාණයක් වැය වෙනවා. අපි ඒකෙන් ප්‍රයෝජනයක් ගත්තේ නැතත්. ඉතින් ඒ නිසා අපි
පාවිච්චි නොකරන වෙලාවට අපේ රූපවාහිනිය අත ටීවී වෙන්න පුළුවන් නැත්නම් සවුන්ඩ් සිස්ටම්ස් වෙන්න පුළුවන්. ඒවා අපිට පුළුවන් නම් විදුලිසෙපින් විසන්ධි කරලා තියන්න. ස්ටෑන්ඩ් බයි මෝඩ් එකෙත් නොතිය විසන්ධි කරලා තියන්න. අපිට ඒ හරහත් යම් විදුලි ප්‍රමාණයක් ඉදිරි කරගන්න පුළුවන්. තව මොනවද අපිට කරන්න පුළුවන් දේවල්? අපි දන්නවා මේ අපේ ගෙවල් වල රෙදි සේදීමේ කටයුතු වලට වොෂින් මැෂින් එකක් පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රෙදි මැදීමට අපි අයන් එකක් විදුලි ස්ට්‍රික් එකක් පාවිච්චි කරනවා. ඉතින් අපි හැමදාම මේ විදුලි උපකරණ අයන් එකක් වොෂින් මැෂින් එකක් පාවිච්චි කරන්නේ නැතිව අපිට පුළුවන් නම් කාලයක් තිස්සේ රෙදි එකතු කරලා එකපාර වොෂින් මැෂින් එක පාවිච්චි කරලා රෙදි ටික හොද ගන්න අපිට ඒ විදුලිය ඉතුරු කරගන්න පුළුවන්. නේ හැමදාම හවසට වොෂින් මැෂින් එක ඔන් කරන්නේ නැතිව අපිට පුළුවන් ඒක සතියකට නැත්නම් දවස් කිහිපයක් තිස්සේ ඇඳුම් ටික එකතු කරලා එකපාර හොද ගන්න. ඒ හරහා අපිට විදුලි උපකරණය වොෂින් මැෂින් එකක් නම් පාවිච්චි කරන වාර ගන්න අඩු කරගන්න පුළුවන්. ඒ හරහා අපිට විදුලිය ඉතිරි කරගන්න පුළුවන්. අයන් එකක් ගත්තත් ඒ වගේ. අපිට පුළුවන් නම් සතියෙම ඇඳුම් ටික එකපාර මැදලා තියාගන්න. අපිට විදුලිය ඉතිරි කරගන්න පුළුවන්. මොකද නිතර අයන් එක දානවට වඩා එක දවසක වැඩි කාලයක් ගත වුණත් අයන් එක ආයෙ රත් කරන්න වෙන විදුලි ප්‍රමාණය අපිට වැය වෙන එක නතර කරගන්න අපිට හැකියාව තියෙනවා. තව අපි ශීතකරණ ෆ්‍රිජ් එකේ වල පාවිච්චි කරනවානේ. එතෙන්දී අපි සමහර ෆ්‍රිජ් තියෙන හිම බැඳෙන ෆ්‍රිජ් තියෙනවා, සමහර ඒවා තියෙන හිම බැඳෙන්නේ නැති. ස්වයංක්‍රීයව හිම ඉවත් වෙන විදිහේ ශීතකරණ ෆ්‍රිජ් තියෙනවා. හිම බැඳෙන ෆ්‍රිජ් එකක් නම් අපි පාවිච්චි කරන්නේ අපි කාලයකට සැරයක් ඒකේ හිම අයින් කරන්න පුළුවන්. හිම අයින් කරනවා කියලා අපිට ලොකු දෙයක් කරන්න නැහැ. ෆ්‍රිජ් එක ඕෆ් කරලා පොඩි වෙලාවක් තියන්න පුළුවන්. නැත්නම් සමහර හිම බැඳෙන ශීතකරණ වල ඩිෆ්‍රොස්ට් බටන් එකක් තියෙනවා. ඒක ප්‍රෙස් කරලා වෙන්න පුළුවන්. අපිට හිම ටික කාලයට අයින් කරන්න පුළුවන් නම් ඒ හරහා ශීතකරණයේ කාර්යක්ෂමතාව වැඩි කරගන්න පුළුවන්. ඒ හරහාත් අපිට ශීතකරණය වෙනුවෙන් වැය විදුලිය ඉතිරි කරගන්න පුළුවන්. ඊට අමතරව ශීතකරණයේ උෂ්ණත්ව පාලකයක් අපි දන්නවා නේ ටෙම්පරේචර් කන්ට්‍රෝල් එකක් තියෙනවා. ඒ කන්ට්‍රෝල් එකෙන් අපිට උෂ්ණත්වය ටිකක් සැලකිය යුතු මට්ටම අපිට අවශ්‍ය මට්ටමකට තියාගන්න පුළුවන් නම් ඒකෙදී ආව දාන්න එක ගේජ් කරලා තියෙනවා. 1 2 3 4 කියලා එකෙන් මාක් කරලා තියෙනවා. ඉතින් එතෙන්දී අපිට 1 2 වගේ පරාසයක තියාගන්න පුළුවන් නම් ශීතකරණයට එයාගේ ඇතුලේ සිසිලනය පවත්වා ගන්න වැය කරන විදුලි ප්‍රමාණය අවම කරගන්න පුළුවන්. සහ ඔයගොල්ලොත් මේ වගේ තව ක්‍රම ඔයාලටත් මේ මතකයට එනවා ඇති. ඉතින් අපිට පුළුවන් නම් මේ ක්‍රම පාවිච්චි කරලා සහ ඔයගොල්ලෝ දන්න විදුලිය ඉතිරි කරගන්න කාර්යක්ෂම භාවිත කරන ක්‍රම පාවිච්චි කරලා අපේ විදුලිය ඉතිරි කරගන්න. ඒ හරහා අපේ ගෙදර විදුලි බිල අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ දායකත්වයේ වෙනුවෙන් ලබා දෙන්න. ඉතින් ඔයාලා මේ අදහස් ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ හරහා ඔයාලගේ යාළුවන්ටත් මේ දැනුම බෙදා ගන්න වාට හැකියාව තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි. මම පවතිත.